නේද? අද හැමදාම වගේ හරිද? අද ඉන්ට්‍රෝ එක ගන්න අන්තිමට හරිද? දැන් වෙලාව 5යි. පෙන්නන්න අපිට පොඩ්ඩ වෙලා. හරියනවා. හරියටම 5යි. 5යි වෙලාව. හරිද? හැමදාම වගේ පරක් වෙලා ඉන්ට්‍රෝ එක ගන්නෙ. මේ අවුරුදු උත්සවය පිටිපස්සේ අදත් ඉන්ට්‍රෝ එක ගන්නෙ අන්තිම මොහොතේ. අන්තිම මොහොතේ. මේ තමයි අපේ අවුරුදු 2.0. 2.0 එක තමයි. 2026. දැන් අපි මොනවාද උදේ ඉඳන් කරේ කියලා කියන්න පුළුවන්? අපි උදේ ඉඳන් ගමහරා දීමක් තිබ්බා. ඊට පස්සේ නෑ නෑ. අස්සයෝ රේස් තිබ්බා. අර ඉන්න අස්සයෝ ටික අපේ ඔව්, පාක් අස්සයෝ කරලා. වෙන්න. මේ අස්සයෝ මේ තියෙන අස්සයෝ ටික පාක් කරලා මේ කතා කරනවා මෙයා. මේ දැන් එහෙනම් ඔයගොල්ලෝ දැන් ඉඳලා අපි කරපු දේවල් ඔව්, අපි කරපු දේවල් බලන්න ඊයේ කරපුවත් තියෙනවා මං හිතන්නේ මේකේ. සමහරක් විට තියෙන්න පුළුවන්. ඔව්, අපි දැන් යන් මොකටද? නෙක්ස්ට් පාර්ට් එකට යන්. ව්ලොග් එකට. අන්න හරි. ව්ලොග් එකේ ව්ලොග් එකට යන් අනිවාර්යෙන්. ඔයාලට කොමඩු තෝරලා පුරුද්දක් තියෙනවා? දැන් ඉන්නේ මේ අල්ලන ගමන් ඉන්නේ. ඒක වළක්වයි ටිකක් අවුල්. මේක මේක හොඳයිද? මේක හොඳ පිරිපුන් මල්. පිරිපුන් නේ. මේක පේන්න තිබ්බට බොල් ඇතුළේ. අවුල් නේ. ඔයාගේ නම අපිට ඉන්ට්‍රොඩියුස් කරනවා කවුද කියලා? මගේ නම ආකාශ වික්‍රමසිංහ. ඔව්. මම ඇත්තටම ඔයා අලුතෙන් නේ ව්ලොග් එකට ආවේ. මම ගිය අවුරුද්දේ අප්‍රේල් මේ වගේ දවසක තමයි මේගොල්ලන්ට සම්බන්ධ වුණේ. දැන් අදත් සම්බන්ධ වෙලා අවුරුද්දම අපේ යාළුකමක් තියෙනවා. ඔව්. අවුලක් නෑ. ඊට පස්සේ අපේ ආච්චි කූරියා ගාපු දවස් තමයි අපි ඉතින් දැන් මේ අපිට දැන් එක්ස්ප්ලেইন කරන්න මේ අපි මොන වගේ දෙයකට මොන වගේ දේවල් ගන්නද මේ ඇවිල්ලා ඉන්නේ? ඔබ ගනින්. මේ සැරසෙන්න යන්නේ. සැරසෙන්න යන්නේ. ඔව්, හෙට අවුරුදු උත්සවේ. ඔව්, හෙට අවුරුදු උත්සවේ. අද සැරසෙනවා. ඔව්, අපි සැරසි භාගයක් රෙඩි කරලා තියෙන්නේ දැන්. රෙඩි කරලා තියෙන්නේ. ඒව හෙට සර්ප්‍රයිස් එකේදී පෙන්නන්න යන්නේ. අපි ඇත්තටම අවුරුදු උත්සවයේ අලුත් හට් එක ගැහීමට අපේ ආදර්ශය වුණේ අරක. ඉතින් අර වගේ දැන් අපි ගන්න බැරි. නෑ, මං විශ්වාස අපෙන් තමයි ඒගොල්ලන් ආදර්ශය. අපි ගහපු එක බලලා අපි ගහපු එක තමයි සෝරි සමහර. ඔව්. මේ සෝරි සෝරි. මේ ජිනදාස තලගුලි ගමු. තදයි තදයි නේ නේ. දැන් මේ මොනවාද මේ තෝරන්නේ? අපි අනේ මන් දන්නේ මේ මොනවා හරි පළතුරු ජාති පළතුරු කන්න හොඳයි ඇඟට. ඔව්. පළතුරු මොකටද දැන් අපි මේ තෝරන්නේ? ඉතින් මේ කන්න තමයි ඉතින් තෝරන්නේ වෙන මොකටද නේ. මිනිස්සු නම් වෙන විදිහට හිතයි. ඒ වුණාට අපි එහෙම නෑ. අපි මේ මේගොල්ලන්ට පුදුම හැකියාවක් තියෙන මේවා තෝරලා පවුල් කාරයෝනේ ඉතින් මේවා තෝරලා පුරුදු වෙන්න. ඔව් පවුල් කාරයෝ. අපි දැන් ලොකු ලොකු නෑ නෑ ඒක පිපිඤ්ඤා ගෙඩියක් ඉල්ලනවා. පිපිඤ්ඤා ගෙඩිය මොන වගේ හීනි දිග එකක්ද මහත කොට එකක්ද කොහොමද ඕනේ ඔයාලට? මං කැමති මීඩියම් සයිස්. මීඩියම් සයිස් නේ. මීඩියම් සයිස්. ඒ මොනවාද මේ අල්ලන්නේ? මෙහෙම තියාගන්න ආසයිනේ. මං මෙහෙම ගොඩාක් තියාගන්න ආසයි. එකපාර ඉල්ලුවක් දුන්නේ නෑ මට. කාටවත් දෙන්නේ නෑ මේ මගේ ගෑණි වගේ පරිස්සම් කරගන්න. අද ආද්ද මේ අපේ අද අපේ අවුරුදු උත්සවය තරං ගාලා ඉන්නේ. ගාලා ඉන්නේ. අපි දැන් මේ නිවේදකයා ඉන්නවා. මේ පොඩ්ඩක් මේ ටික බිසි මේ පොඩ්ඩක් දන්නවනේ වැඩ මේ කියලා නේද? අම්මාලා. ඒවත් එක්ක අයියෝ උදේ පාන්දර අක්කේ මෙතන යන්න. කොහොම මොකද්ද? ගනි පොඩ්ඩක්. මචං කපුරුක් ගෙනල්ලා මේ ඔක තියෙනවා. ආ. මයික් එකක් අල්ලන්න එපා මනුස්සයෝ. එකක් අල්ලන්න. මම එකක් එකක් හිරු එකෙන් අනික දෙරණේ. තියා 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 මං කියන්න යා. දෙරණේ රස්නෙට හිරු. මේ දෑගි පිළිබඳව මේමයි අපි ඇවිල්ලා බජට් එක හරි සුළු බජට් එකකින් විශාල දෑගි දෙන්නේ. ඒ කියන්නේ අයිඩියල්ස් එකෙන් අපි කෙලින්ම චෙක් ඕඩර් එකක් දාලා iPhone order කරලා දෙන්නේ. ඔව් 17 Pro Max වගේ. මගේ ගෙදර තිබ්බ ෆෝන් එක අයින් කරලා. ඔව් ඒක ඒක දැන් 21 දැන් තියෙනවනේ ළඟ තියෙන ඒවා කුඩු කරපන්. මේක සික් කරන්න. මේක සික් වමද දකුණද වික්කේ කියලා ඉච්චර. පාව් පාව්. ආයි නිමෙතුයි නිමුයි පොඩි ලෝන් එකක් දැම්මා බැංක් ලෝන් එකක් දැම්මා අවුරුදු පහකට ගෙවා ගන්න. ජොයින්ට් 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 මෙහෙමයි ලෝන් එක ගෙවා ගන්න බැරි වුණොත් මේක ළමයෙක් හදා ගන්න බැරි වුණා ඒක. ඒ ඒ වෙන මොනවද කියලා? සමහරවිට මල්ලි මේ මොනවද අම්මාට ඇසුම් ලැප්ටොප් මොනවද තියෙන්නේ කියන්න බා. අම්මාට මේ ලැප් එක විසික් කරනවා. මම ගෙදර ලැප්ටොප් එක විසික් කරා. විසික් කරානේ. දැන් ඒකෙන් හින්දා හැමෝම තරග වලට උද්‍යෝගීව වැඩ කරන්න ඕනේ. සිද්ධ කරලා තියෙනවා. සියලු දෙනාම අපේ කැම්ප් එක වෙත එන්න කියලා අපි කාරුණිකව දැනුම් දෙනවා. මේක දැන් උතුරන්නේ නෑ වගේ නේ. උතුරනවා මොකද කැම්ප් එකට මැස්සෝ. ප්‍රධාන ශාලාවට වාර්තා කරන්න කියලා. ප්‍රධාන ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ? මට මුකුත් කියන්න නෑ මේගොල්ලෝ මේක පටන් ගන්න යන්නේ. බොරු කියව කියව. ඔයාට මොකද්ද කියන්න ඔයාලට මයික් එක කතා කරන්න බෑ. මට කියන්නේ. මට ඊයේ ඉඳන් කාලා නෑ මේකෙන් කන්න ඕන නිසා. කන්න ඕන. ඊයේ ඉඳන් කන්න නැතුව ඇවිල්ලා තියෙන්නේ මේකෙන් කන්න. අරයා ඊයේ ඉඳන් කන්න නැතුව ඇවිල්ලා තියෙන්නේ මෙතනින් කන්න. අයියෝ මේ මේක ණය වෙලා කරන්නේ හරිද? මේ එකපාර කාලේ ඉවර කරන්න එපා. ඔන්න මෙතන මෙන්න උතුරලා තියෙන්නේ උතුරලා තියෙන්නේ. උතුරලා තියෙන්නේ. කැම් මේසේ විවෘත කරන්න නිමෙත් නිමෙත්. ඔය ඔබතුමන්ලට බෑ කියලා තනකොළ අගලක් ගානේ නිමෙත්ට තමයි ණය ගෙවන්න ඕනේ. ලයිටරෙන් පත්තු කරන්න පොල් තෙල් පහන. මං නෑ කොහෙන් හරි ගින්දර එන්නේ. ගින්දර එන්නේ. ගෑස් මේකේ ගෑස් බහිනවා දැන්. ගෑස් බහිනවා නේ. මට උඩු වෙන්න උතුරනවා. හරි හරි ගැම්මක් තමයි. මේ මරිසිය තියෙන්නේ තනිකර මේ බලන්න. මේක ගලවලා ගන්න පුළුවන්. කන්න කන්න. ඕක කන්න පුළුවන්ද බං? සිරාටද කියන්නේ? ඒ කන්න පුළුවන් බං ඒක. මෙයා බොරු නෙමෙයි මෙයා කන්න පුළුවන්. මේ කන්න පුළුවන් බං මේක. බොරු නියපොතු දාගෙන. හරිද? ඌ විදිහට දුක මේ බං ඌ කවන්න ඕනේ ඉතින්. සල්ලි දීලා. හරිද? නියපොතු දම්මලා. දැන් මූව කවනවා. අපිට දැන් මෙතන මොකද්ද පේන්නේ කියන්නේ? කරකවනවා මෙතන. අර ආබුවක් දාලා ඉන්නේ. පොඩ්ඩක් ඉන්න ඉතින් බ්ලොග් එකට අවශ්‍ය කෑලි ගන්න බෑනේ මේ මෙයා කෑ ගහනවා. හරිද? මෙයා කෑ ගහනවා කවුද දන්නේ නෑ කවුද ඔයා? අරේ! ආ කුමන්ත්‍රණ කරනවා නේ යකෝ. කුමන්ත්‍රණ යකෝ. මේ දවස්වල පවතින රස්නය මේ අව් රස්නය ගැන ඔබතුමාට මොනවද තවත් අපි. ඒ අමාරුයි මේ. නාට්‍ය බලය බලය තොත් බලය. නෑ නෑ. මගේ මාර්ගය වරද්දන්න එපා එච්චරයි. ඉඳහන් උඹට වරද්දලා දෙන්න. මගේ මග අහුරන්න එපා උඹලා. මං එක්කෝ මගේ නෑ නෑ නෑ. අන්න කලින් දෙන්න එපා. එන්න එපා. එන්න එපා. සපෝට් එක. සපෝට් එක. මේ බලන් කොහේ කි? බලය බලය මට විතරයි. ඔය මං නිකන් සුද්ධ කරේ මේ පොඩ්ඩක් සුද්ධ කරේ. දැන් සිරාවට මේ කොමඩු කපන්නේ කියන්න පුළුවන්ද පොඩ්ඩක්? කොමඩු කපන්නේ බං ඇත්තටම මේ මෙහෙම කන්නේ මේ ගත්ත. කොම අරේ අවුරුද්ද සාමයෙන් සතුටින් පිරිවීම. කට්ටියම ටීම් එකේ නම කියලා චියර්ස් පාරක් දෙන්න ඕනේ. ඔව් ඒ නෙමෙයි යකෝ නම කියලා නෑ. ඒක නෑ ඒක නෑ. කියපන්. ඔව්. කුක්කු දිලේක. K U C Q Q Q Dileka Kukku Dileka. ඩුන් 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 කු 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 කු. ඔයගොල්ලෝ මොකද? ආ ජන් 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 කි ඔව් සෝරි. කමක් නෑ. දැන් ලං වෙලා ඉඳපන්. ගෙදර ගියාම දුරස් වෙලා ඉන්නේ මෝඩයා. හරි කාර් එක්කෙනෙක් ආ අරගත්. ආ හරි තව කපල් එකක් යනවා. අරේ නෑවා නෑවා. අයියෝ කොහෙද දැම්මේ මල් මිටි? පොඩි තිත්ත නෑවා. එළියට එළියට එළියට. අරේ පුපුරපන් ඕක දැන් ඉතින්. ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ මේක දින්න එකට තෙමිලා හරි දින්නනේ. අන්න එකයි ගෙදර ඉඳන් විනාඩි 5ක දුර කෙල්ලෙක් හොයාගත්තා. ඔය වෙලාව අල්ලලා පුරුදු. අරයා කියනවා ඔයාට අල්ලලා පුරුදුයිලු. දැන් උන්ට කියන්නේ ඒකද තාත්තා වැඩ කරන්නේ? මේ ජයග්‍රහණය ගැන මොකක්ද කියන්නේ? කොහොමද බෝල ගන්න පුරුදු වුණේ? ඒක අපිට පොඩ්ඩක් කියන්න බෝල ගන්න පුරුදු වුණා කොහොමද? අර ලේනකයි කලිසම් පෙන්නන්න. ආ අම්මඩ මේ මූ ඉන්න හැටි බලපන්කො මේ. මූ ඉන්න හැටි බලපන්කො මේ. අපි පැත්තේ ඉන්න පොල් කඩන රෑල්ලක් ඉන්නවා මේ වගේ. මේ මූ පට්ට. චුවරයි නේ වාට. බින්චුන් රහයි ඈ. අන්න තරහ වෙලා යනවා. කොහොමද තරහ ගන්න බෑ. බේබි කාවල් දීස. මේ දැන් තෑගි ගන්න මොනවද ඕනි කියන්නේ? ID කොපියේ දෙපැත්ත ඕනේ, උප්පන්න සහතිකය ඕනේ, ත්‍රිපෝෂ කාඩ් එක ඕනේ, අම්මගේ තාත්තගේ කසාද සහතිකය. ත්‍රිපෝෂ කාඩ් එක මොකටද කියපුවා? ත්‍රිපෝෂ කාඩ් නැතුව මේක පාවිච්චි කරන්න බෑනේ. මොන මගුලක්ද බං ත්‍රිපෝෂ කාඩ් කොහෙන්ද? සාමාන්‍යයෙන් තියරි එහෙම අර මේ 17 Pro Max ත්‍රිපෝෂ කාපු නැති මිනිස්සුන්ට දෙන්න සාමාන්‍ය බෑ. ආහාර ප්‍රශ්නයක් එහෙම බෑ. මොලේ සංවර්ධනය වෙලා නෑනේ. තාතලයක් ගන්න. විරුදුවක් කියන්නේ යන්නේ. කියන් රබානකෝ. අපි දෙන්න කියමුද? මතක නෑ. 1 2 3 කියලා හතරට ගැන බං. හතර ඉඳන් පහ වෙනකම් මගේ පුතා කාපන්. තඩියා. ඒ ඒ මෙන්න කැරි ගහනවා කියලා. ඒ කාපන්. මෙයා හිමින් කනවා යෝගට් එක රස විඳින්න ඔයා. මෙයා ආතල්ල කියනවා. ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ මේක ගැන? අපේ එක්කෙනා අපරාධේ බං මෙයා වාඩි කරලා යෝගට් එක කන්න කන්න දෙන්න තිබ්බේ. කෑම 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 කෑම. ඒ කාලා දුවන්න ඕනේ. කවුද දිනුම් කියන්නේ? ආ ඔයා දිනුම් ඔයා දිනුම්. ඒ මොනවාද? ඒ ඒ ඒ ඒ ඒ ඒ ඒ මොනවාද කට වටේ තියෙන්නේ? ඒ තෑගි දීලා පලයන්. ඒ ඒ ඒ තෑගි අරන් කොහෙද? තෑගි දීලා යන්න නඩු දානවා. නඩු දානවා. මේක මගේ. නඩු දානවා. ලැප් එක දීපන්. ලැප් එක දීපන්. කිරෙත් මේ තෑග්ග දෙන්නේ මොකටද? ඒ කියන්නේ ඒ තෑග්ග හම්බෙන්නේ මැණිබබට. මැණිබබ. ඒ කියන්නේ අපිටනේ. අපිට තමයි. ඔව්. ඔයා මුරුක්කු කනවා වගේ. මට එපා. ඔයත් කනවා. ඔයත් කනවා මුරුක්කු. මේ ඌ කොහෙන්ද? මේ තොප්පියක් නැද්ද? වැටෙයි වැටෙයි වැට අරි අරි අර වැටුණා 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 ඔව් වැටුණා දැන් වැටුණා දැන් වැටුණා මිනුක අයියා දැන් වැටුණා. ඔයාලා මොකද්ද කියන්න තියෙන්නේ ක්‍රිස් ගහේ නැගලා වැටුණ එකට? ක්‍රිස් ගහේ නැග වැටුණා මේක මොකද්ද මල්ලි? අනිවාර්යයෙන්. මේ රඳුරු අර. අපේ අවුරුදු 2.0 2026 ප්‍රයිස් king අයියා කහක් අයියා කහන්න එපා. මෙහෙ බලන් ඉන්න. අවුරුද්ද ඔක්කොම හොඳයි. කියන්න වරදක් නෑ. නෑ ඒකත් ප්‍රශ්නයක් නෑ. පැණි බබරේට ඒකනොයි තෑග්ගක් තියෙන ඒකත් ප්‍රශ්නයක් නෑ. ඔය පොඩි එක අවුලක් තිබ්බා. මිනුක අයියා කඩෙන් ගෙනාවු ප්‍රයිස් එකේ මෂ්රූම් එකේ කැරට් විතරයි තිබ්බේ මෂ්රූම් තිබ්බේ නෑ. ඒක විතරයි අවුල කර තිබ්බේ. වෙන මොකුත් අවුලක් නෑ. ඒ මොකක්ද දන්නවද? ඔව්. මිනුක අයියා හැමදාම කෑමකට අමතරව මට මෂ්රූම් පැකට් එකක් එවනවනේ. අන්න ඒක තමයි. ඔයා එහෙම අඩු කරා. නැති වෙන ටික තමයි මෙයාට යවන ටික තමයි අපිට නැති වෙලා තියෙන්නේ. ඔව් මෂ්රූම් තිබ්බාම අවුරුදු උත්සවයේ ආයේ 100ක් සුපිරි. ඔයා යනකොට මට මොනවා හරි අරන් දෙනවනේ. ආ එච්චරයි. දැන් අපිට අරන් දෙන්න කවුරුවත් නෑ ඉතින්. අනේ thank you. මට ඕනේ මට චිකන් නැති කොත්තුවක් ඕනේ. මට චිකන් නැති කොත්තුවක් ඕනේ. සංජීව මුතුහාමිනි. මේ තමයි අපේ අවුරුදු 2026 සංගීත කුටුසංගය ප්‍රථම ස්ථානය නිරන් W. ඇවිල්ලා අපි ජොයින්ට් ලෝන් එකක් දාලා අගස් ජොයින්ට් ලෝන් එකක් දාලා අපි ගත්තේ. එලකිරි ජොයින්ට් ලෝන් එකක් ගෙවපන්. අපට ඔයාගේ නම තමයි දාලා තියෙන්නේ. මේ මුල්ලේ අක්කගේ බිකිනි කම්පැනි එකේ. ඕ අල්ලගනි වැටෙයි. කට්ටියට හරි කලබලේ රැප් එක බලන්න. පුදුම වෙන්නයි යන්නේ. ඒකෙත් පෙට්ටිය. උත් මේ මෙයා කැරි අසාධාරණ නෑ මේ වන. ඔය තියෙන තෑගි තමයි. ඔබ සෑම සියලු දෙනාටම වටිනා පින ගහන හැමෝටම මේ මේ ඔප්ෂන් තියෙනවා මේක මේ බං. මේක මේව. ඔබ නිනුවට ඕන නිසා තමයි ගත්තේ. උඹ මේක දීලා ඉඳගන්න. බබා ආ තියනවාද බබා මට තෑග්ග. උඹට එකයි. හොඳයිද කියලා? කැසෙනවා. දැන් ගෲප් එක මෙහෙම ඉඳගෙන පිට කහනවා. දැන් වීඩියෝ එකක් ගන්න ගෲප් එක. ආරාධනා කරනකොට එනවා. ඇයි ඒ? පොඩ්ඩයි නම් ජම්මෙන් එන්නේ. ඒ මේ පුංචි තෑග්ගක් තියෙනවා අර පැත්තෙන් වරේ. සාදු සාදු සාදු. වදින්න ඕනේ. ජපන් මාස්ටර් අනතව වනම් දිස්කා. හදිසි මස්තිකෝ කියලා ඉජු. එහෙනම් බොහොම ස්තුතියි සහභාගී වුණාට. එහෙනම් අපේ අවුරුදු 2026 2.2 මෙතනින් සමාප්තයි..